ආදරෙත් හරි පුදුමයි නේද? වජිරාවෝ ඇයි ඔයා මාව අමතක කරේ? මස්තානි ඊට වැඩිය හොඳයිද? ආ මට ආරංචි. සැතපෙනවලු නේද? මස්තානිගේ තුරුලේ ඔබ. මං ඔයාගේ කාශි කියලා අමතක වුණාද? අනේ ආයෙ පුළුවන්ද වජිරාවෝ මං ළඟට එන්න? එක්ක ඕන නැහැ. මට සමා වෙන්න වජිරාවෝ. මං දැන් ඉන්නේ ආදරේ වෛරයයි කියන නූල් පොට මැද තනි කකුලෙන් හිටගෙන. जो सिर्फ मेरा था सिर्फ मेरा मैंने उसे क्यों खो दिया।